ආයුබෝවන්. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බොහෝ දුරට ලංකාවේ ටිකක් අඩු නමුත් විදේශ රටවල බොහෝ දුරට ඉතාම බහුලව පවතින පාකින්සන්ගේ රෝගය කියන රෝගය ගැන. මේක ආයුර්වේද විදිහට පාකින්සන්ගේ රෝගය කියලා හඳුන්වන්නේ නැහැ කොහෙවත්. මීට අවුරුදු 4000කට විතර පෙර අග්නිවේශ තන්ත්‍රයේ සඳහන් වෙනවා ශීර්ෂගත වාත කියලා රෝගයක්. මේ ශීර්ෂගත වාත රෝගය මෑතකාලීනව භාවිතා වන පාකින්සන්ගේ රෝගයම තමයි. ඒ රෝග ලක්ෂණ ඒ රෝග හේතු ඒ සියල්ල මේ පාකින්සන්ගේ රෝගය කියන රෝගයට බලපාන. ඇත්තටම මොකද්ද මේ පාකින්සන්ගේ රෝගය කියලා කියන්නේ? විශේෂයෙන් මට කියන්න පුළුවන් වෙන්නේ මේක ආයුර්වේද මතානුකූලව කොහොමද මේ පාකින්සන් රෝගය අපි හැදෙන්නේ කොහොමද? ඒක හැදෙන්න බලපාන හේතු මොනවද? හැදුනට පසු කරන ප්‍රතිකාර මොනවද කියලා එක තමයි අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන් මේ පාකින්සන්ගේ රෝගයට අපි කියන්නේ ශීර්ෂගත වාත කියන රෝග ලක්ෂණ තමයි අපිට පේන්නේ. ශීර්ෂගත වාත රෝග හැදෙන්න විශේෂයෙන් වාතකෝපකර හේතු බලපාන. මේ වාතකෝපකර හේතු නිසා මොළයේ අපකර්ෂණය වෙනවා. ඒකට ප්‍රධාන හේතුව වෙන්නේ විශේෂයෙන්ම දුක්වීම. දුක්වීම ප්‍රධාන හේතුවක්. විවිධ මානසික ප්‍රශ්න හින්දා ගොඩාක් දුක් වෙනවා. ඒ දුක්වීමත් එක හේතුවක්. ඒ වගේම අපි දන්නවා අපරික්ෂාකාරී රසායනික පරිහරණය. කිසිම හේතුවක් නැතුව පරීක්ෂමක් නැතුව රසායනික ಜಾති පරිහරණය කිරීමත් එක හේතුවක්. ඒ වගේම උපද්‍රව සහිත ඖෂධ නිතර පරිභෝජනය කිරීම පාකින්සන් රෝගයේ හැදෙන්න ප්‍රධාන හේතුවක් වෙනවා. මේ පාකින්සන් රෝගයේ හැදීමට අපි දුක්වීම බලපානවා කියලා කියවනේ. එතකොට දුක්වීම දෝෂකෝපතාවේ මම මේදී මුලින්ම සඳහන් කරා ආයුර්වේදයේ පදනම් වෙලා තියෙන්නේ වාත පිත්ත කප කියන දෝෂ කෝපතාවේ පදනම් කරගෙන. මේක වාත රෝගයක් නිසා විශේෂයෙන් වාත කෝපකර තත්වයන් තමයි අපිට පෙන්වන්නේ. විශේෂයෙන්ම අපි කිව්වා ප්‍රසන්නාත්ඉන්ද්‍රිය මනක් පිරිසුදු සිතක් අපි ජීවත් වෙනකොට තබා ගත යුතුයි. එතකොට රෝග වලින් ගොඩාක් නිදහස් වෙන්න පුළුවන්. හැබැයි නිතර දුක් වීම, ශෝක වීම නිසා ශෝක, ක්‍රෝධ, බය කියන සිතුවිලි හට ගන්නවා. මේ ශෝක, ක්‍රෝධ, බය කියන සිතුවිලි හට ගැනීම තුලින්ම ඒ සිතුවිලි නිසාම මොළයේ ශෛල දි รา පත් වෙන්න පටන් ගන්නවා. මේකට හේතුව විද්‍යාත්මකව මෙහෙමයි. ශෝක, ක්‍රෝධ, බය කියන සිතුවිලි හරි හට ගන්නකොට සංතාපය උපදිනවා මොළේ. මනසේ සහ මොළේ සංතාපය උපදින්න පටන් ගන්නවා. මේ සංතාපය නිසා උෂ්ණත්වය වැඩි වෙනවා මොළේ තියෙන. ඒ නිසා මොළයට යන රුධිර ප්‍රමාණය මේ රක්ත ධාතුවේ ප්‍රමාණය හීන වෙන්න ගන්නවා. අනේ හීන වීම නිසා මොළේ ස්නායු දි รา පත් වෙන්න ගන්නවා. මෙන්න මේ හේතුව හින්දා තමයි පාකින්සන්ගේ රෝගයෙන් නැමැති අපි ඒකට හඳුන්වන්නේ ශීර්ෂගත වාත. මේ ශීර්ෂගත වාත රෝගේ වැළඳේ. එහෙමනම් මේ ශීර්ෂගත රෝගය හඳුනාගන්නේ කෙසේද? ඒක විශේෂයෙන් අපි ඔබට සඳහන් කළ යුතුයි. හැබැයි මේක වෛද්‍යවරයෙක්ගෙන්ම දැනගත යුතුයි ඔබට පාකින්සන්ගේ රෝගයමද කියලා. නැත්නම් වෙවුලන හැම රෝගයක්ම ඔබ හිතයි පාකින්සන්ගේ රෝගය කියලා. ඒක වැරදි. මොකද කම්ප වාතයටත් වෙවුලනවා. තව රෝග කීපයකට වෙවිලීම එනවා. විශේෂයෙන් මන්දතාවය මේ පාකින්සන් රෝගයේ රෝග ලක්ෂණයක්. මන්දතාවය කියන්නේ ක්‍රියා දුර්ලභතාවය. මන්දතාවයේ ක්‍රියා දුර්ලභතාවය වාගේ ලක්ෂණ. විශේෂයෙන්ම යමක් කිරීමට නොහැක්කම වෙවිලීම. අපි විශේෂයෙන් පාකින්සන් රෝගය අඳුරගන්න එක ලක්ෂණයක් තමයි අවදි වුණාට පස්සේ ඇවිදින්නේ ඊටාම සිමෙන්. ඉස්සරලාම අඩිය තියන ඊටාම ළඟ අඩිය තියලා ඊට පස්සේ තමයි ශරීරය බැලන්ස් වෙන්නේ. මේ රෝග ලක්ෂණය බොහෝ පාකින්සන් රෝගීන්ගේ දැකිය හැකියි. විශේෂයෙන් මූණේ පෙනෙන ස්වභාවයක් තියෙනවා.
පාකින්සන් රෝගියෙක් මට නම් ඈතින් එනකොටම මේහා පාකින්සන් රෝගියෙක් කියලා දැනෙනවා. ඒ දැනෙන්නේ ඔහුගේ මූණේ තියෙන විශේෂ ලක්ෂණ කීපයක්. එකක් තමා විමතියෙන් මෙන් බලාගෙන ඉන්න ස්වභාවය. හරියට බොහෝ දුරට මේ ඇස් ඉදිරියට නෙරාගෙන ආපු ස්වභාවයක්. ඇස් දෙකම ඉදිරියට නෙරාගෙන ආපු ස්වභාවයක්. ඉදිරියේදී අපිට මේ වගේ රෝගීන් අපි ප්‍රතිකාර කරපු රෝගීන් ඔබ සියලු දෙනාට බලාගන්න අවස්ථාව ලබා දෙන්න පුළුවන්. රෝග මේ කියන්නේ ඇස් ඉදිරියට නෙරාගෙන යන විමතියෙන් මෙන් බලාගෙන ඉන්න ඇස් ටිකක් දල්වගෙන විමතියෙන් මෙන් බලාගෙන ඉන්න ස්වභාවයක්. ඊගාවට ඇවිදීම ඉතා හිමින් ඊට පස්සේ කඩිසර වෙනවා. මේ වගේ ලක්ෂණ කීපයක් අපිට මේ පාකින්සන් රෝගයේදී දැකගත හැකියි. එතකොට මේ රෝග ලක්ෂණ ඊට පස්සේ තව එකක් තියෙනවා. මාංශපේශී දුර්ලභතාවය. මාංශපේශී හිර කරනවා දැනෙනවා. මාංශපේශී තදට හිර කරනවා. ඊට පස්සේ වෙවිලීම මේ පොඩි පොඩි ඇඟිල්ලක් වෙවුලන්න පටන් ගන්නවා, අත වෙවුලන්න පටන් ගන්නවා. ඊට පස්සේ ශරීරය වෙවුලන්න පටන් ගන්නවා, ඔළුව වෙවුලන්න පටන් ගන්නවා. මෙහෙම අන්තිමේට රෝගියා ඊටාම දුක්ඛිත තත්වෙට ඇද හැලෙනවා. ඇද වැටෙනවා. මෙන්න මේ රෝගය බොහෝ දුරට අපි පාකින්සන්ගේ රෝගය කියලා හඳුනා ගන්නවා. හැබැයි අපි වරදවා තේරුම් ගත යුතු නෑ. වෙවිලීම විතරක් ගත්තොත් වෙවිලීම මේ පාකින්සන් රෝගයේ නෙමෙයි තවත් බොහෝ රෝගවල ලක්ෂණයක් විදිහට වෙවිලීම තියෙනවා. විශේෂයෙන් ආයුර්වේද විදිහට නම් කම්ප වාතයේ ලක්ෂණයක් විදිහටත් තියෙනවා. විශේෂයෙන් දැන් අපි කතා කරමු මේකට ප්‍රතිකාර ක්‍රම කොහොමද කරන්නේ. විශේෂයෙන් බටහිර රටවල් නම් බටහිර ආයුර්වේද මේ වෛද්‍ය ප්‍රතිකාර නම් පොඩි බෙහෙත් කීපයක් තමයි භාවිතා කරන්නේ. නමුත් ඒක දීර්ඝකාලීන සහ රෝගය සුව කිරීමේ චේතනාවක් නැහැ. සුව කිරීමට අපහසුයි කියලා අදටත් ලෝකෙ පිළිගන්නේ. රෝගයේ යම්කිසි පාලනයක් කිරීමක් පමණයි එතනදී සිදුවේ. අපේ වෙදකමේදී අපි දැන් මම මේක කිව්වා මේක මොලේ හැදෙන රෝගයක්. විශේෂයෙන්ම මොලේ සංතර්පණය කළ යුතුයි. අපකර්ෂණය වෙච්ච මේ මොලේ ශෛල දි รา පත් වෙන මෙම රෝගයට මොලේ ලේ ප්‍රමාණය වැඩි කළ යුතුයි. මොලේට ගමන් කරන රුධිර ප්‍රමාණය වැඩි කළ යුතුයි. ඒ සඳහා අපි බෙහෙත් ප්‍රතිකාර වෙනම කරනවා. අපේ දේශීය මම නම් දේශීය මගේ පරම්පරාවේ බෙහෙත් කීපයක් මේකට භාවිතා කරනවා. ඊට අමතරව අපි පංචකර්ම ප්‍රතිකාර මේට ලබා දෙනවා. ඉතා ඉක්මනින් සුවය ලබා ගැනීම සඳහා. එහිදී ශිරෝධාරා කියන ප්‍රතිකාරය ලබා දෙනවා. ශිරෝධාරා කිරීම තුළින් මේ මනසේ සංතර්පය නවත්තලා මොලේට යන ලේ ප්‍රමාණය වැඩි කළ ගත හැකියි. ශිරෝධාරා මේ පාකින්සන් රෝගයට පමණක් නෙමෙයි විශේෂ තවත් හැම රෝගයකටම පවා භාවිතා කළ යුතු හොඳ ප්‍රතිකාර ක්‍රමයක්. ඊට අමතරව අපි දන්නවා අපේ මොලේ සංතර්පණය නවත්තන්න, ඒ කියන්නේ අපකර්ෂණය නවත්තන්න සංතර්පණය කරන්න හොඳ ක්‍රමයක් තමයි නශ්‍ය ප්‍රතිකාරය. නශ්‍ය ප්‍රතිකාරය ආයුර්වේදයේ ඉතා උතුම් කොට සලකන ප්‍රතිකාරයක්. මේ නශ්‍ය ප්‍රතිකාරයත් දින 7ක් විතර ලබා දුන්නාම අර මොලේට යන ලේ ප්‍රමාණය වෙනස් වෙලා මොලේ දි รา පත් වීම නැවතිලා නැවතත් මොලේ ශෛල නැවත ශක්තිමත් වෙන්න ගන්නවා. ඊට අමතරව අපි එහෙම දවස් 14ක් විතර කරායින් පසුව මල ශෝධනය සඳහා ප්‍රස්තුත වස්ති 3ක් විතර ලබා දෙනවා. ඉන්පසුව අපි මේ රෝගියා බටහිර ප්‍රතිකාර වලට යොමු වෙච්ච රෝගියෙක් නම් ඒ රෝගියාගේ බටහිර ඖෂධ අපි අඩු කරන්නේ ඉතා පරිස්සමෙන්. මොකද ඒකට ශරීරය හුරු වෙනවා. හුරු වුණාට පස්සේ ඒ ශරීරය හුරු වුණ නිසාම අපි ඒ ප්‍රතිකාර හිමීට ප්‍රමාණයට අඩු කරලා තමයි අවසානයේ බටහිර ප්‍රතිකාර නවත්වන්නේ. මෙහිදී අපිට ඉතාම ශ්‍රේෂ්ඨයි රස ප්‍රතිකාර. රස වෛද්‍ය විද්‍යාවෙන ඔය රත්තරන් මිශ්‍ර මකරද්වජ රසය වගේ රස බෙහෙත් ප්‍රතිකාර ලබා දීම දීර්ඝකාලීනව ඒ වගේම අපේ පාරම්පරික කෂායන කීපයක් අපි ලබා දෙනවා. මේ රෝගීන් පංගුවකලට ඇද වැටෙනවා. ඉතාම දුක්ඛිත රෝග තත්ත්වයක් තමයි මේ පාකින්සන්ගේ රෝගය කියලා කියන්නේ. ඉතින් දැනට මගෙන් ප්‍රතිකාර ගත්ත බොහෝ දෙනෙක් මේ අපේ රට තුලත් විදේශ රටවලත් ප්‍රතිකාර ගත්ත බොහෝ දෙනෙක් මේ රෝග තත්ත්වෙන් 90%ක්ම මිදිච්ච අය ඉන්නවා. හැබැයි මේක ඉතාම සත්‍ය කාරණයක්. පංගුවක් රෝගීන් මේ තත්ත්වය අපි ගාවට එන ඉතාම අන්තිම මොහොතේ
ඒ රෝගීන්ගේ සුවවීම 50%ක් 60ක් 75ක් වෙන්න පුළුවන්. නමුත් මූලික ලක්ෂණ දැකලා මේ පිළිබඳ අවධානය යොමු කරපු රෝගීන් බොහෝ දුරට මම ප්‍රතිකාර කරනකොටත් මේ රෝගීන්ගේ දත්ත අපි එකතු කරනවා. සහ අවුරුද්දකට සැරයක් අපි මේ රෝගීන් දුරකථන මාර්ගයෙන් සම්බන්ධ කරගෙන උන්ගේ රෝග තත්ත්වය විමසා බලා රෝගයේ සුව වෙච්ච ප්‍රමාණය අපි මැනගන්නවා. එහෙම තමයි අපි මේ පාකින්සන් රෝගයට ප්‍රතිකාර කරන්නේ. විශේෂයෙන් තෛල අභ්‍යංගය කියන්නේ හිසට තෙල් දැමීම පාකින්සන් රෝගීන් ඉතාම කළ යුතුම දෙයක්. ඒ නිසා ඒකට ගැලපෙන අපේ පාරම්පරික තෙල් වර්ගත් මේට භාවිතා කරනවා. මම හිතනවා මේ වාගේ ඉතාම දරුණු රෝග හට ගැනීම ඉතාම අභාග්‍ය සම්පන්නයි. ඉතින් අපේ මේ වැඩසටහන බලන සියලු දෙනාගෙන් ඉල්ලා සිටින රෝගවලින් මිදීමට අපි කටයුතු කරමු. රෝග වැළඳීමට කලින් රෝගවලින් මිදීමට අපි කටයුතු කරමු. ඊළඟ අවස්ථාවේදී අපි ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ පාකින්සන් රෝගයට අමතරව මොලේ හැදෙන වෙනත් රෝග මොනවද? ගිලම්බාර් සින්ඩම්, මල්ටිපල් ස්ක්ලෙරෝසිස්, ඒ වගේම පක්ෂාවදය හෙවත් පක්ෂාඝාතය හෙවත් අංශභාග තත්ත්ව මේවා පිළිබඳ දීර්ඝ විස්තර කතා කරන්න බලාපොරොත්තු වෙන අතර ඒ සඳහා ඔබට කළ හැකි සුළු ප්‍රතිකාරයෙන් මිදීමට කළ යුතු දේවල් පිළිබඳවත් අපි දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.